තාක්ෂණය ගැන හොයන ඔයාලව ආයිබෝවන් කියලා පිළිගන්නවා දේශාන් ටෙච් ඉතින් එන තවත් වීඩියෝ එකකට. ඉතින් අද අපි කතා කරන්න හදන්නේ REALME C11 ෆෝන් එකේ දෙවෙනි කොටස. ඒ කියන්නේ part 2 එක. ඉතින් මේකදී අපි කතා කරන්න හදන්නේ කොහොමද මේ ෆෝන් එක සෙටින් කරගන්නේ කියලා. ඔයාලා ගාව REALME C11 ෆෝන් එකක් තිබුණ නැහැ කියලා worry වෙන්න එපා. මේක ඕනම Android ෆෝන් එකක් setup කරගන්නත් වැදගත් වෙනවා. ඒ කියන්නේ REALME ෆෝන් එකක් වේවා හෝ Android ෆෝන් එකක් වේවා ප්‍රශ්නයක් නැහැ. ඔයා මේ වීඩියෝ එක ඉවරනකම දිගටම බලන්න. එතකොට ඔයාට පුළුවන් තනියම ඔයාගේ Android ෆෝන් එක setup කරගන්න හැටි ඉගෙන ගන්න. කාගෙන්වත් උදව්වක් ගන්න නැතුව තමුන්ගේ ෆෝන් එක තමුන්ට ඕන විදිහට setup කරගන්න කොහොමද කියලා ඔයාට මේ වීඩියෝ එකෙන් අපි කියලා දෙනවා. ඉතින් මතකතුව පල්ලෙහා තියෙන subscribe button එක click කරන්න, bell icon එක click කරන්න. ඒ වගේම යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. මොන හරි ප්‍රශ්න තියෙනවා නම් comment කරන්න අමතක කරන්න එපා. හොඳයි එහෙනම් අපි දැන් යමු වීඩියෝ එකට. right පජේක iOS එක කට් කරා ඔයාලට මේක ඩිස්ප්ලේ හොඳට පේන්න ඕන නිසා හොඳයි ඔයාලට මෙතන පේනවා selective language කියලා වැටෙනවා. එතකොට අපිට එතන United States දාන්න පුළුවන්. ඒ වගේම ඔන්න අපිට language එක හැටියට අපි බලමු සිංහල භාෂාව දාන්නත් පුළුවන්. සිංහල භාෂාව තමයි අපිට පේනවා මෙතන භාෂාව තෝරන්න. හදිස්සියම තුන් ඊළඟ අන්න ඒ විදිහට සියලුම දේවල් අපිට පෙන්නනවා සිංහල භාෂාවෙන්. අපිට ඕන ඉංග්‍රීසි අමාරු කෙනෙකුට මේ ෆෝන් එක හොඳ ඔප්ෂන් එක. අපි සිංහල භාෂාව දීලා බලමු. ඊළඟට මෙතන කලාපය තෝරන්න. අන්න ඒ ආදී වශයෙන් අපිට ෆෝන් එකම සම්පූර්ණ සිංහලෙන් බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි දන්නවා ලොකු high end phones සාමාන්‍යයෙන් iPhone වගේ නම් කවදාවත් අපිට සිංහල language එක නම් දෙන එකක් නැහැ. මොකද ඒවා යුරෝප countries වලට විතරක්ම ඒගොල්ලෝ හදාගත්ත phones. නමුත් මේවා අපි ලංකාවේ region එක ගැනත් හිතලා තියෙනවා. ඉතින් ඒ ගැන සතුටුදායකයි. මොකද සිංහල භාෂාව ෆෝන් එකක් තියෙනවා කියන්නේ ඇත්තටම අපි ආඩම්බර වෙන්න ඕන. මොකද අපේ භාෂාවෙන් අපිට ස්මාර්ට්ෆෝන් එකේ ඕන දෙයක් කරගන්න පුළුවන් නිසා. සාමාන්‍ය ඉංග්‍රීසි තේරෙන්නේ නැති කෙනෙකුට උනත් ස්මාර්ට්ෆෝන් එකක් බය නැතුව දැන් පාවිච්චි කරන්න පුළුවන්. ඔන්න ඔයාලට තෝරගන්න පුළුවන් REALME එක කිසි ප්‍රශ්නයක් නැතුව සිංහල භාෂාවෙන් උනත් වැඩ කරන්න පුළුවන්. නමුත් මම මෙතනදී මම තෝරගන්නේ මම United States English තෝරගන්නවා. ඊට පස්සේ මෙතන next දෙන්න. ඊට පස්සේ මෙතන region එක අපිට දෙන්න පුළුවන් Sri Lanka. අපේ region එක ශ්‍රී ලංකන් දෙන්න. next දෙන්න. ඊට පස්සේ මෙතන terms of services මේකට මෙයාලගේ agreement එක තියෙනවා. agreement එක ඕන කියවන්න වෙනවා මෙතනින්. සාමාන්‍යයෙන් ඔක කියවන්නේ නැහැ. ඉතින් ගොඩ තියෙනවා. සාමාන්‍යයෙන් කියවන්න ඕන. නමුත් මම ඔයාලට වීඩියෝ එකට වෙලා යන නිසා මන්ට මේක setup කරන්න හැටි පෙන්නන්න. එතන ටික් එක දාලා next දෙන්න. next දෙනවා අපිට කියනවා Wi-Fi එකට connect කරගන්න කියලා මේක setup කරගන්න. ඉතින් මම Wi-Fi එකට connect කරගන්නවා. හොඳයි ඔන්න මම Wi-Fi එකට connect කරගත්තා. right මෙතන වැටෙනවා connector මෙතන Wi-Fi එක වැටෙනවා. ඔයා මේකට SIM එකක් දාලා තිබ්බොත් මතක ඇතුව හරි Wi-Fi තියෙන කෙනෙක් නම් ප්‍රශ්නයක් නැහැ. Wi-Fi connect වුණාම මේක අවුලක් වෙන්නේ නැහැ. නමුත් ඔයා SIM card එකක් දාලා මේක ෆෝන් එක setup කරන්න හදනවා නම් මතක ඇතුව කල්පනාවෙන් මතක තියාගන්න. ඔයාට අනිවාර්යයෙන් මේ SIM එකට data card එකක් දාගන්න. නැත්නම් ඔයාගේ ෆෝන් එකේ තියෙන සල්ලි ටික ඔක්කොම කැපිලා යයි. ඒක ලොකු අපරාධයක්. ඒක නිසා මතක ඇතුව ෆෝන් එකට ඔයාගේ SIM එකට data card එකක් දාගෙන මේකට pin set කරලා setup කරගන්න. එහෙම නැත්නම් Wi-Fi තියෙනවා නම් ඔයාලට ප්‍රශ්නයක් නැහැ. හරි. ඊට පස්සේ මෙතනින් next දෙන්න. අනිවාර්යයෙන් මේකට Wi-Fi ඕනමයි. නැත්නම් internet connection එකක් ඕන ඉස්සරම පළවෙනි පාර setup කරනකොට. Wi-Fi system next දෙන්න. checking for updates බලමු. right copy apps and data images. right මේකේ ඔයාලා කියනවා ඔයාලගේ කලින් මොකක් හරි ස්මාර්ට්ෆෝන් එකක් තියෙනවා නම් ඒකේ තියෙන photos, apps, contacts, Google account ඔක්කොම ඔයාලට මේකට කෙලින්ම copy කරගන්න පුළුවන්. මෙතනින් next දුන්නොත් ඔයාලට එහෙම copy කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අලුතෙන් ස්මාර්ට්ෆෝන් එකක් ගන්න කෙනෙක් නම් ඔයාලට මෙතනින් don't copy දෙන්න පුළුවන්. මම මේක අලුතෙන්ම setup කරගන්න මගේ තියෙන මේ Huawei device එක නෙමෙයි මේකට දාන්නේ. ඉතින් මම මේක අලුතෙන්ම setup කරගන්නවා අලුත් Gmail එකකට. ඒක නිසා මම මෙතනින් don't copy දෙනවා. පළවෙනි පාර setup වෙන නිසා වගේ බලමු මෙයා ඉස්සරහම setup කරගන්න නිසා පොඩ්ඩක් වෙලාව යයි බලමු. මෙතනින් අහනවා වගේ Google account එකක්. right. phone අපි දන්න ඕනම phone එකකට and Google account එකක් ඇඩ් කරන්න ඕන. Google account එක ඇඩ් කරනවා නම් Play Store App Store අනම්ම නම් ඒ ටික ඔක්කොම අපිට පාවිච්චි කරන්න පුළුවන් වෙන Google account එක හැදුවාම. ඒක නිසා අනිවාර්යෙන් Google account එකක් හදන්න ඕන. ඔයාලා Google account එක හදන්න දැන් නැත්නම් මේ මෙතන දකුණු පැත්තේ උඩ තියෙන link එකෙන් ඔයාලට පුළුවන්
Google account එක හදන හැටි මුල සිට අගට සරලව සිංහලෙන් දැනගන්න. Google account එක හදන හැටි දන්නේ නැත්නම් මේ වීඩියෝ එක බලලා ඉන්න. right මම මෙතනදී Google account හදන හැටි කියලා දෙන්නේ නැහැ. මම මෙතන කලින් හදාගත්ත Google account එක මෙතෙන්ට මම add කරන්න හදන්නේ. I can hear the demons call when they do what they do. And now I feel like taking off, find a place with a view. The pain is never gonna stop if it's controlling you. I know that time can heal it all, I just gotta get through. I just gotta get through, I just gotta get through. Cause I feel like taking off, find a place with a view. The pain is never gonna stop if it's controlling you. I know that time can heal it all, I just gotta get through. Sometimes I feel like all is lost, but I know it's not true. I wanna put up all my walls cause I'm not in the mood. But then I cut myself off from the rest of the room. I know that time can heal it all if you're patient and soon it can all be worth it, all the searching. Pain is never really permanent, but damn it hurts, man. I could feel all of the turbulence and it's concerning. I've been searching for a purpose, I hope it's worth it. This society is really trying me. Ain't no hide and seek, I hide to be far from anxiety. I need my space, I need my privacy. I need some silence, please, you're all too loud. You don't speak quietly, opinions violently thrown across every surface. It makes me nervous. Is the world honestly burning? That's all I'm learning. Hope that we can make a turn and start reversing all our minds and put the work in. We got some work, man. I can hear the demons call when they do what they do. And now I feel like taking off, find a place with a view. The pain is never gonna stop if it's controlling you. I know that time can heal it all, I just gotta get through. I just gotta get through, I just gotta get through. Cause I feel like taking off, find a place with a view. The pain is never gonna stop if it's controlling you. I know that time can heal it all, I just gotta get through. I just gotta get through. Gotta get through this, life is a nuisance, tie up some loose ends. I try to be human, find a solution, my evolution. A place like this, it didn't exist, we made it like this. So you can go pick the bad or the good, got a glass half wish. I know, it's easier to hide than just to lay low. Not everyone in life has got a halo. I'm standing in the red inside a payphone, just wanna break, no. I'm not gonna give in, take a last shot, Michael J. Win. No, I'm not a robot, I'm in my own skin. Never get lost when thoughts pull you in. I miss the old you, we died with a purpose. All the energy around me felt nervous, scared I would pop out fast to the surface. Had to cut it off before you made me worthless. Torn apart, I've been torn and scarred. I had a given art, but now I'm thinking smart. I'm keeping up my guard, I'm hiding every card. A royal flush of love, you never know what's hard. With a back to the mat, gonna see where I'm at. I'ma fight like I'm mad, I'ma be something that they can never be me. Nice try, but they'll see I achieve everything while they stay salty. රයිට්ස් එහෙනම් ඔයාලට දැන් තේරෙනවා කොහොමද මේ ස්මාර්ට්ෆෝන් එකක් සෙටප් කරගන්න විදිහ කොහොමද කියලා. ඉතින් අපි දන්නවා හැම ස්මාර්ට්ෆෝන් එකම සෙටප් කරන්න Google account එකක් ඕනේ කියලා. අපි Google account එක දීලා verify කරලා අපිට ඕන විදිහට අපි ෆෝන් එක සෙටප් කරගත්තා. ඉතින් මේක තව තියෙනවා අපිට setup password එකක් දාගන්න, screen lock එකක් pattern එකක් දාගන්න, face unlock එකක් දාගන්න, ඒ වගේම ෆෝන් එක contact set කරගන්න වගේ ගොඩක් දේවල් තව තියෙනවා. ඉතින් මම මේ කරේ ෆෝන් එකේ setting එක විතරයි. ඒ කියන්නේ ෆෝන් එක ඉස්සරවම start up කරගන්න හැටි, getting start කරගන්න හැටි තමයි මම ඔයාලට මේකේ වීඩියෝ එකෙන් කියලා දුන්නේ. ඉතින් ඔයාලට ඒ සම්බන්ධ මොනවා හරි sim එකේ numbers import කරගන්න හැටි මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අවුලක් නැහැ. ඔයාලා යටින් comment section එකේ comment එකක් දාන්න. මම ඔයාලට ඒකට උත්තර සපයනවා. ඒ වගේ මේ වීඩියෝ එක මම වැඩි දික් කරන්නේ නැහැ. මොකද මේක ෆෝන් එකක් බේසික් විදිහට setup කරගන්න හැටි තමයි මම ඔයාලට කියලා දුන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එකේ කියලා දෙන දේ හොඳට පැහැදිලිව තේරුණා කියලා. ඉතින් ප්‍රශ්න තියෙනවා නම් comment එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක like කරන්න, share කරන්න. ඒ වගේම මතක ඇතුව පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. මොකද subscribe කරොත් තමයි ඔයාලට ඉදිරියේදී මේ වගේ තාක්ෂණික දැනුම ගෙරන වීඩියෝස් බලන්න පුළුවන් වෙන්නේ. ඒක නිසා මතක ඇතුව channel එක subscribe කරලා තියාගන්න. එතකොට මම අලුතෙන් වීඩියෝ එකක් දාපුවම ඔයාලට ඉස්සරවම notification එක ඇවිල්ලා ඔයාලට ඉස්සරවම වීඩියෝ එක බලා ගන්න පුළුවන්. ඉතින් හැමදාමත් වගේ තාක්ෂණික තොරතුරු ඔයාලට ඉස්සරවම ගෙනල්ලා දෙන්න DESHAN TECH YouTube channel එක. ඉතින් ඔයාලට සුබ දවසක්. අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු.